ලොකු මුදලාලි කෙනෙක්ගේ දරුවෙක් කිඩ්නැප් කරගන්න යන කතාවක් තමයි මෙතන අන්තර්ගත වෙලා තියෙන්නේ මේ වීඩියෝ එකට. ඉතින් ඉවර වෙනකම්ම බලන්න. මේ වීඩියෝ එක අවසන් වෙනකොට මම ප්‍රශ්නයක් අහනවා මේකෙත්. එක දිගටම සංවාදය යනවා. මොකද පැහැදිලි කිරීමක් නැහැ. හරි ලේසි ආවට මේ තේරුම් ගන්න. එක දිගටම සංවාදය යනවා විනාඩි 5ක් වගේ කාලයක් තියෙන. ඉතින් දිගටම බලන්න. ඉවර වෙනකම්ම බලන්න. මේකේ අන්තිමටම ප්‍රශ්නයක් අහනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. Happy birthday wishes. වන්දින සුබ පැතුම්. නරක උදෑසනක් පෙරේරා. It's a bad morning පෙරේරා. ඔයා කවුද? Who are you? Give the phone to සහන්. සහන්ට ෆෝන් එක දෙන්න. මට ෆෝන් එක දෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. I don't have any problem giving the phone. ඒත් එයා ඔයත් එක්ක කතා කරන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි ඉන්නේ. But he is not in a situation to speak with you. ඇයි යාට මොකද වුනේ? එයා දැන් කොහෙද ඉන්නේ? Why? What happened to him? Where is he now? මම ඔයාට කියන්නම්. ඊට කලින් මම ඔයා ගැන ටිකක් කියන්නම්. I will tell you. Before that I will say few things about you. නම සහන්. වයස 30යි. තාත්තාගේ නම ෆර්නෑන්ඩෝ. ටවුමේ ලොකු සාපු සංකීර්ණයකුත් තියෙනවා. A big shopping complex in the city. පින් එකක ඉඳලා දියමන්ති මාලයක් වෙනකන් හැම දෙයක්ම විකුණන බහු වෙළඳසැලක්නේ ඕක. ලොකු ව්‍යාපාරයක්නේ ඕක. A multi-stores business that sells everything from a pin to a diamond necklace. අනිත් එක මේ හැම දෙයකටම උරුමකාරයා එයා. And he is the only here for all these fortunes. ඔයා මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන හැම දෙයක්ම හොයාගෙන තිනවා. කවුද ඔයා? You have gathered a lot about my background. Who are you? Don't hurry, Fernando. The game is just started. කලබල වෙන්න එපා ෆර්නෑන්ඩෝ. ගේම් එක පටන් ගත්තා විතරයි. ඔයාට හැමදේම දැනගන්න ලැබෙවි. පරිස්සමෙන් අහන් ඉන්නකෝ. You will get to know everything. Listen carefully. මම ඔයාට විනාඩි 45ක් දෙන්න. මාතර බස් ස්ටෑන්ඩ් එකට එන්න. I will give you 45 minutes. Come to Matara bus stand. මම ඔයානකම් බලන් ඉන්නවා. I will be waiting for you. සල්ලි දීලා පුතාව එකගෙන යන්න පුළුවන්. You can take your son after giving the money. ඉක්මනට එන්න. ඔයා දැන්ටමත් විනාඩි 45 විනාඩි 5ක් අරගෙන ඉවරයි. Bye. Come fast. You have already consumed 5 minutes out of 45 minutes. Bye. Ganga, what's the matter? Ganga, මොකද්ද ප්‍රශ්නේ? He is not even in the room. Why do you ask that? එයා කාමරේවත් නැහැ. ඇයි වාගේ කහන්නේ? එයා මේ උපන්දිනේ දවසේවත් ගෙදර නැහැ. He didn't even stay at home on this birthday. එයා ඊයරෑ ගෙදරින් ගියා. එයා තාම ආවේ නැහැ ගෙදර. He left the home last night. He didn't come back yet. ඉක්මනට කෙල්ලෙක් හොයලා බන්දලා දාන්න ඕනේ යාව. We must find a bride and get him married soon. හරි. එයා රැට ගෙදර ආපු ආවෙකෝ. Okay, let him come home night. අර්ජුන ඔයා කොහෙද? Where are you අර්ජුන? මම ජිම් එකේ ඉන්නේ අංකල්. I am at gym uncle. සහන් ආවද එහෙට? Did සහන් come there? No, it didn't come here. එයා මෙහි ආවේ නැහැ. එයා આવුත් මට කියන්න. Let me know if he comes. සඳුන් සහන් ඔයා එක්කද ඉන්නේ? සඳුන් is සහන් with you? No uncle, what's the matter? No uncle, what's the matter? නෑ uncle. මොකද්ද ප්‍රශ්නේ? He didn't come last night. I thought he might be with you. He didn't come last night. I thought he might be with you. එයා ඊයරෑ ආවේ නෑ. මම හිතුවේ ඔයත් එක්ක එයා ඉන්නවා කියලා. එයා මගෙත් එක්ක නෑ. මම ගෙදර ආවා මේ පාටි ඉවරන කලින් මං ගෙදර ආවා. He is not with me. I came home before the party got over. At what time did the party end? පාටි කීයටද ඉවර වුනේ? මම දන්නේ නෑ. මම ආවා 8:00 විතර ආවා.
I don't know. I was came around 8:30 p.m. Where did you kidnap him? ඔයා කොහෙන්ද ඉස්සුවේ? We caught him when he was jogging on the road. අපි එයාව අල්ලගත්තේ පාරේ දුව ඉන්නකොට. Why do you do such unnecessary things? ඇයි ඔයා ඒ වගේ අනවශ්‍ය දේවල් කරන්නේ? ජයකොඩි මහත්තයා මට සමාව වෙන්න. මම දැනගෙන හිටියේ නෑ ඔයා ඉඩම සල්ලි වලට ගන්න හදන්නේ කියලා. Jayakodi sir, I am really very sorry. I didn't know that you are planning to buy that land. ඔයා ඔය ඉඩම ගන්නවා හදනවා කියලා දන්නවා නම් මම කීයටවත් ඔය ඇග්‍රීමන්ට් එක අස්සම් කරන්නේ නැහැ. I wouldn't have signed that agreement if you were interested in that land. කරුණාකරලා මට යන්න දෙන්න. මට පවුලක් තියෙනවා. Please leave me. I have a family. අපි බලමු ඊළඟ කොටසෙන් මොකද්ද මෙයාට යන්න දෙයිද මේ මිනිස්සයාට මේ හිර කරගෙන ඉන්න මිනිස්සට යන්න දෙයිද කියලා. මට දැන් මේ වීඩියෝ එකේදී අහන්න දෙන ප්‍රශ්නේ තමයි කප්පම් ගන්න මිනිස්සයා අර මුදලාලිගෙන් අර සාපු සංකීර්ණයක් තියෙන මුදලාලිගෙන් විනාඩි කීයක් ඇතුළතද මාතර ටවුමේ ස්ටෑන්ඩ් එකට එන්න කියලා කිව්වේ. මට ඒක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. එච්චරයි මට දැනගන්න ඕන. මේ වීඩියෝ එක අවසන් වෙනවා. අර කොහොම ස්තුතියි. ඊළඟ කොටසෙන් හමු වෙමු.